සුබ දවසක්. මං හැමදාම කියන දෙයක්නේ. ඔන්ලයින් බිස්නස් එකක් ස්ටාර්ට් කරනවා නම් අපේ ඔඩියන්ස් එකේ ඉන්නේ USA බේස්. එහෙම කියන්න රීසන් එක තමයි මෙතන තියෙන්නේ. දැන් සති දෙකකට විතර කලින් මම අලුතෙන් ස්ටාර්ට් කරා අලුත් බ්ලොග් එකක්. බ්ලොග් එකට තාම AdSense ඇප්ලයි කරලා නැහැ. හැබැයි නමුත් මම ads through advertisement ටිකක් ප්ලේස් කරා. advertisement ටිකක් ප්ලේස් කළා. මෙන්න තියෙනවා statistics එක. statistics එක කවදද 10 වෙනිදා. country එක කොහෙද USA බේස්. country එක USA ඩේට් එක කවද්ද? ඩේට් එක තියෙන 10 වෙනිදා. 10 වෙනිදා තාම ඉවර නෑ USA බේස් වල. මෙන්න තියෙනවා මගේ data. 10 වෙනිදා data. impressions ඇවිල්ලා තියෙනවා 99ක්. එක ක්ලික් එකක් ඇවිල්ලා තියෙනවා. මේ ක්ලික් එක ඇවිල්ලා තියෙන කොහින්ද? USA වලින්. USA වලින් එක ක්ලික් එකක් එද්දින් ඒ ක්ලික් එකෙන් මට ඇවිල්ලා තියෙන revenue එක කීයද? $7.48යි. CPM එක කීයද? $75යි. ගොඩක් කට්ටියට මම කියලා තියෙනවානේ. ඔව් මගේ දෙවෙනි recommendation එක. අනිවාර්යෙන් තමන්ගේ බ්ලොග් එක ස්ටාර්ට් කරන්න ඕන. ඔව් බ්ලොග් එකක් ස්ටාර්ට් කරන්න යන process එක ඇතුලේ අද ඔයා මුලින්ම එන්නකෝ Pinterest එකට. ඔව් Pinterest එකට ඇවිල්ලා අද ඔයා චුට්ටක් මුලින්ම search කරන්න fall outfits search කරන්නකෝ. search කරද්දී මට ආව result එක මේ result එක ඇතුලේ තියෙන මෙන්න මේ උඩම තියෙන pin එක උඩ මම click කරනවා. මෙන්න මේ pin එක උඩ click කරාට පස්සේ redirect වෙන්නේ මේ article එකට. මේ ආටිකල් එකට රීඩිරෙක්ට් වුණාට පස්සේ මේ ආටිකල් එකේ තියෙන දේ නෙමෙයි මට වැදගත්. මේ ආටිකල් එක ඕනේ නම් ඔයා ගිහිල්ලා බලන්න. මෙන්න තියෙනවා ආටිකල් එක. මේ ආටිකල් එක මෙතන තියෙනවනේ. මෙන්න තියෙනවා වෙබ්සයිට් එක. මේක වෙබ්සයිට් එකනේ. මේ වෙබ්සයිට් එක මම ඇනලයිස් කරනවා. වෙබ්සයිට් එකට ට්‍රැෆික් එක එනවා 4,66,000ක්. 4,66,000ක් ට්‍රැෆික් එක එනවා 100%ට 118ක් ග්‍රෝ වෙලා තියෙනවා. මේකත් නෙමෙයි මට වැදගත්. මේකේ ට්‍රැෆික් සෝසස් ටික මම ෂුට්ටක් පල්ලෙහාට ඇවිල්ලා බලනවා. ට්‍රැෆික් සෝසස්. එහෙම නැත්නම් කන්ට්‍රීස් ටික බලන්න. එහෙම නැත්නම් හොඳම කන්ට්‍රීස් සෙට් එකෙන් මේකට ට්‍රැෆික් එක එනවා. USA වලින් 140ක ට්‍රැෆික් එකක් එනවා. ට්‍රැෆික් එක ග්‍රෝ වෙලා තියෙනවා. ට්‍රැෆික් එක ග්‍රෝ වෙලා තියෙනවා වගේම මේකට ට්‍රැෆික් සෝසස් සෝෂල් මීඩියා. රයිට් 189ක්. එහෙම නැත්නම් 90%ක්ම සෝෂල් මීඩියා වලින් එන්නේ. සෝෂල් මීඩියා වලින් ට්‍රැෆික් එක 90%ක් එනවා. මොන සෝෂල් මීඩියා නෙට්වර්ක් එකෙන්ද ට්‍රැෆික් එක එන්නේ කියන දේ මට යටට ගියාට පස්සේ බලන්න පුළුවන්. 99%ක්ම Pinterest එකෙන් ට්‍රැෆික් එකක් එන්නේ. ඒ කියන්නේ මෙන්න මේ බ්ලොග් එකට ට්‍රැෆික් එක ගේන්නේ Pinterest එකෙන්. ඒකනේ තියෙන්නේ. ඒක තමයි මේකෙන් අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ සෝෂල් මීඩියා නෙට්වර්ක් එකක් විදිහට Pinterest එකෙන් 99%ක් සෝෂල් ට්‍රැෆික් එක එනවා. එතකොට සෝෂල් ට්‍රැෆික් එක මෙන්න මේ වෙබ්සයිට් එකට 90%ක් තියෙනවා. 90%ක් එතකොට ඔය මෙන්න මේ Pinterest එකෙන් ට්‍රැෆික් එක එන්නේ. රයිට් Pinterest එකෙන් ට්‍රැෆික් එක එනවා. මේ පින් එක උඩනේ මම ක්ලික් කරේ. මේ පින් එක උඩ ක්ලික් කරනවා. මේ පින් එක උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න පින් එක. පින් එක මේකනේ. පින් එක මෙතන තියෙනවා. පින් එක මෙතන තියෙනවා වගේම මෙන්න තියෙනවා පින් එක ක්‍රියේට් කරගත්ත ප්‍රොෆයිල් එක. ප්‍රොෆයිල් එක උඩ මම ක්ලික් කරනවා. රයිට් ප්‍රොෆයිල් එක උඩ ක්ලික් කරාට පස්සේ monthly views 11යිනේ තියෙන්නේ. එතකොට මේකද ප්‍රොෆයිල් එක නෑ මේක නෙමෙයි ප්‍රොෆයිල් එක. මේක නෙමෙයි ප්‍රොෆයිල් එක මේ වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එක ඔෆිෂියල් ප්‍රොෆයිල් එක මෙන්න තියෙනවා. ඔෆිෂියල් ප්‍රොෆයිල් එකේ monthly මිලියන 10කට එහා views generate වෙනවා. මිලියන 10කට එහා monthly views generate වෙන එකේ result එකක් විදිහට මේ වෙබ්සයිට් එකට ට්‍රැෆික් එක කොච්චරක් ඇවිල්ලා තියෙනවද? 4,66,000ක් Pinterest එකෙන් ඇවිල්ලා තියෙනවා. හොඳම වැඩෙත් ඒක නෙමෙයි. හොඳම වැඩේ තමයි මේ වෙබ්සයිට් එකේ. ඔව් මේ වෙබ්සයිට් එකේ latest article එක මම open කරන්නම්කෝ. මෙන්න තියෙනවා latest article එක. මේ තියෙන latest article එක. latest article එක මම copy කරගන්නවා. ඇයි මම copy කරගන්නේ? මේක මම copy කරගන්නවා. මේකේ තියෙන ටික ඔයාලට copy කරගන්න පුළුවන්. මේකේ තියෙන ටික ඔයා copy කරගෙන AI detection tool තියෙනව නේද? right ඕන තරම් tool තියෙනවා. AI detection tool එකකට ඔක දාන්නකො. එහෙම නැත්නම් අතනින් copy කරගන්න එක මේකේ තියෙන මේ phrases ටිකක් copy කරගන්න. right මේ phrases ටිකක් copy කරගෙන මේ වගේ tool එකකට දාලා ඔයා කරන්න ඕන මොකද්ද? මේක චුට්ටක් analyze කරලා බලන්නකෝ. මම මෙන්න මේ විදිහට මේකේ මේ ටික copy කරගෙන මෙන්න මේ tool එකට ගෙනවිත් දාලා මම මේක analyze කරනවා. මෙන්න මෙතනින් analyze text කියන option එක 100% AI සම්පූර්ණයෙන් මේ ආටිකල් එකේ මේ තියෙන හැම ආටිකල් එකක්ම AI වලින් තමයි ජෙනරේට් කරලා තියෙන්නේ රයිට් AI වලින් බ්ලොග් එකක් කරන්න පුළුවන් AI වලින් බ්ලොග් එකක් කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ මම කියවනේ මේකේ ට්‍රැෆික් සෝසස් කොහෙද මේකේ මේ සම්පූර්ණ ට්‍රැෆික් එක ගේන්නේ කොහින්ද Pinterest එකෙන් ට්‍රැෆික් එක ගේන්නේ වෙබ්සයිට් එකට වෙබ්සයිට් එකේ සියලු කන්ටෙන්ට් AI වලින් තමයි ක්‍රියේට් කරලා තියෙන්නේ එතකොට AI වලින් ක්‍රියේට් කරනවා මේ වෙබ්සයිට් එක ඇවිල්ලා බලන්න ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ වෙනවනේ ඔව් කිසිම ප්‍රශ්නයක් නැහැ AI වලින් ක්‍රියේට්
කරන වෙබ්සයිට් එකට AdSense ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඇඩ්වර්ටයිස්මන්ට් හරහා මොනිටයිස් කරන්න පුළුවන්. මොනිටයිස් කරලා තියෙනවනේ. මොනිටයිසේෂන් ඉන්කම් එක ඕනේ නම් ඇනලයිස් කරලා බලන්න. මොනිටයිසේෂන් ඉන්කම් එක ඇනලයිස් කළොත් තියෙන අවුරුද්දකට ඩොලර් 18000කට යා මොනිටයිසේෂන් ඉන්කම් එක. ඒ කියන්නේ ඩොලර් 1000කට එහා AdSense ඉන්කම් එක ජෙනරේට් කරන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේ ඇඩ් රෙවෙනියු එක through. එතකොට ඇඩ් රෙවෙනියු එක ජෙනරේට් කරන්න පුළුවන්. AI content create කරලා තියෙන්නේ. traffic එක ගෙනල්ලා තියෙන්නේ එයාගේ Pinterest account එකේ. right? ඔයා ගිහිල්ලා බලන්න. ඔයා ගිහිල්ලා බලන්න මම ඉස්සෙල්ලම search කරේ මොකද්ද? ඉස්සෙල්ලා search කරේ fall outfit නේ. ඔය ඔක්කොම ටික ඇතෑරලා මම search කරනවා Pinterest එකේ ඇවිල්ලා. outfit ideas. ඔය search කරන්නකො. outfit ideas කියලා search කරපු reason එක. right? outfit ideas කියලා මම search කරාට පස්සේ මේ විදිහට මට result එකක් එනවනේ. ඔන්න රිසල්ට් එකේ උඩම තියෙන්නේත් මෙන්න මේ වෙබ්සයිට් එක. මුල් වෙබ්සයිට් එක තමයි උඩම තියෙන්නේ. උඩම තියෙන නිසා ඒක මම ඕපන් කරන්න. ඉස්සෙල්ලා ඕපන් කරන්න. right. ඊට පස්සේ ඊට යටින් තියෙන පින් එක උඩ මම ක්ලික් කරනවා. මේ පින් එක උඩ ක්ලික් කරාට පස්සේ right. මේ පින් එක උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතනට රීඩිරෙක්ට් වෙනවා. මෙතනට රීඩිරෙක්ට් වෙනවා මෙන්න වෙබ්සයිට් එක. මෙන්න වෙබ්සයිට් එක වගේ මේ වෙබ්සයිට් එකත් මම ඇනලයිස් කරනවා. වෙබ්සයිට් එකට ට්‍රැෆික් එක හරි 1,31,000 එහෙම නැත්නම් ලක්ෂයකට එහා ට්‍රැෆික් එකක් එනවා. ලක්ෂයකට එහා ට්‍රැෆික් එකක් එනවා වගේම මේ වෙබ්සයිට් එකේ ට්‍රැෆික් සෝසස් ටික මම බලනවා. right. ට්‍රැෆික් සෝසස් වලින් 182ක් සෝෂල් මීඩියා වලින්. 182ක් සෝෂල් මීඩියානේ. 182ක් සෝෂල් මීඩියා වලින් වගේම ඒ සෝෂල් මීඩියා නෙට්වර්ක් එකේ මොකද්ද? Pinterest එක. ඒ කියන්නේ සම්පූර්ණයෙන් මෙන්න මේ වෙබ්සයිට් එකට එන ට්‍රැෆික් එකෙන් 182ක් Pinterest එකෙන් එන්නේ. Pinterest ප්‍රොෆයිල් එක මම හොයනවා. මෙන්න තියෙනවා ප්‍රොෆයිල් එක. ප්‍රොෆයිල් එකේ ගිහිල්ලා බලන්න. මාසෙට මිලියන 10කට යා monthly views generate වෙනවා. එතකොට මේ ප්‍රොෆයිල් එක through තමයි මේ වෙබ්සයිට් එකට ට්‍රැෆික් එක එන්නේ. මේ වෙබ්සයිට් එකට ට්‍රැෆික් එක එනවනේ. right. කැමති ආටිකල් එකක් ඕපන් කරන්නකෝ. මේ ආටිකල් එක මම ඕපන් කරලා මේ ආටිකල් එකත් මම මෙන්න මේ විදිහට කොපි කරගන්නවා. ආටිකල් එක කොපි කරගෙන AI detection tool එකට එනවා. AI detection tool එකට ඇවිල්ලා ඔය ආටිකල් එකේ තියෙන ප්‍රේසස් ටික දාලා බලන්නකෝ. ඇනලයිස් කරලා බලන්න. 100%ක් AI වලින් තමයි ක්‍රියේට් කරලා තියෙන්නේ. එතකොට මේකේ තියෙන හැම කන්ටෙන්ට් එකක්ම ක්‍රියේට් කරලා තියෙන්නේ AI වලින්. ට්‍රැෆික් එක ගෙනල්ලා තියෙන්නේ Pinterest එකෙන්. හැබැයි මේ වෙබ්සයිට් එක ඇතුලේ ඇවිල්ලා බලන්න ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ වෙනවා. ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ වෙනවා නම් මේ වෙබ්සයිට් එක ඇතුලේ ඇඩ් රෙවෙනියු එක ජෙනරේට් කරන්න බැරිද? ඇඩ් රෙවෙනියු එක 100%ක් ජෙනරේට් කරන්න පුළුවන්. 100%ක් ජෙනරේට් කරන්න පුළුවන් නම් කරන්න ඕන පළවෙනි දේ මොකද්ද? පළවෙනි දේ. ඔව් පළවෙනි දේ මේ වෙද්දින් ඔයාලට තියෙන ලොකුම ප්‍රශ්නේ ආටිකල් එකක් ක්‍රියේට් කරගන්න එක. මම දන්නවා. ගොඩක් කට්ටියන්ට තියෙන ලොකුම ප්‍රශ්නේ ලැන්ග්වේජ් එකේ ප්‍රශ්නේ ලංකාවේ. ඔව් ආටිකල් ක්‍රියේට් කරන process එකට ඔයාලට ChatGPT use කරන්න පුළුවන්. මේ කට්ටිය ආටිකල් ක්‍රියේට් කරලා තියෙන හැම ආටිකල් එකක්ම AI වලින්. AI වලින් ක්‍රියේට් කරනවා. හැබැයි හොඳට මතක තියාගන්න මෙයාලා ට්‍රැෆික් එක ගෙනල්ලා තියෙනවා එයාගේ social media network වලින්. social media network වලින් ට්‍රැෆික් එක ගෙනල්ලා එයාලගේ blog එක කරගෙන යනවා. blog එකේ advertisement play වෙනවා. advertisement through එයාලා ඕනම කෙනෙකුට ad revenue එක generate කරන්න පුළුවන්. generate කරන්න පුළුවන් නම් මොකද කියන්නේ? අද start කරමුද ඔයාගේ blog එකක්. මම හැමදාම කියන්නේ blog එකක් කරන ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. social media තියෙන ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. ඕක තමයි reason එක. ඕක නම් reason එක මම ඉස්සෙල්ලම search කරේ මොකද්ද? ඉස්සෙල්ලම search කරේ fall outfit කියලා. ඒක search කරන්න reason එක තමයි මෙන්න මේ Pinterest එකේ තියෙන trend එකේ උඩම තියෙන fall outfit. ඔව් මේ විදිහට ඕන තරම් terms තියෙනවා. Pinterest එකට ගියාට පස්සේ trending section එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් ඉරි කැල් තුන උඩ click කරාට පස්සේ මෙන්න මෙතන තියෙනවා Pinterest trend එක. Pinterest trend එකට ගියාට පස්සේ මෙන්න මේ trending section බලන්න පුළුවන්. ඔය trending section වල වගේම මෙන්න මේ විදිහට search කරාට පස්සේ Pinterest එකේ මෙන්න මේ result වල තියෙන website ලොකු ප්‍රමාණයක් මේ වෙද්දින් AI වලින් content create කරනවා. AI වලින් content create කළා එයාලගේ website එකට traffic එක එයාගේ social media network එකක් විදිහට Pinterest එක ඇතුළේ drive කරනවා. ඔයාලා ඕන කෙනෙකුට මේ දේ කරන්න පුළුවන්. කරන්න ඕන පළවෙනි දේ තමයි තාමත් ඔයාගේ blog එක start කරලා නැත්නම් අද අනිවාර්යෙන් ඔයා blog එක start කරන්න ඕන. blog එක start කරන්න යන process එක ඇතුලේ blog එකක් කරන process එක දන්නේ නැත්නම් මෙන්න මේ blogging master course එකේ ඒ process එක A to Z තියෙනවා. ඒ වගේම තමයි social media network ඇතුලේ වැඩ කරන්න දන්නේ නැත්නම් මේ social media marketing course එක ඇතුලේ ඒ දේ A to Z තියෙනවා. මොකද මගේ recommendation එක ඔව් පළවෙනි recommendation එක තමන්ගේ YouTube channel එක. දෙවෙනි recommendation එක අනිවාර්යෙන් start කරන්න ඕන තමන්ගේ blog එක. තුන්වෙනි recommendation එක selling වලට යන්න ඕන. selling වල concept ලොකු ප්‍රමාණයක් තියෙනවා. drop shipping වෙන්න පුළුවන්, KDP වෙන්න පුළුවන්, Alibaba import process එක වෙන්න පුළුවන්. selling start වෙනවත් එක්කම අනිවාර්යෙන් social media තියෙන්න ඕන. social media තියෙන ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. social media ටික stable වෙනවත් එක්කම freelance
ෆ්‍රීලාන්සර් කෙනෙක් විදියට තමන්ගේ බ්‍රෑන්ඩ් එක ලොන්ච් කරගන්න දැනගෙන ඉන්න ඕන. මොකද ඒ වගේම තමයි 5 up ඔක්කොල වැඩ කරන්නත් ඕන මේ ස්ටෙප් එකේදී. ඒ වගේම මේ ස්ටෙප් එක වෙද්දින් ස්කිල් නැත්නම් ස්කිල් ඩෙවලොප් කරගන්න ඕන. ස්කිල් අතරට අනිවාර්යෙන් Photoshop දාගන්න. ඒ වගේම WordPress දාගන්න, වීඩියෝ එඩිටින් දාගන්න, SEO දාගන්න, Excel දාගන්න. තවත් ස්කිල් තියෙනවා. anyway ස්කිල් හදාගත්තොත් ඔයාලා ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. මොකද කියනවා නම් ඔයා බ්ලොග් එකක් ස්ටාර්ට් කරනවා නම් ඔයාට WordPress කියන ස්කිල් එක ඕන. ඔව්. මේ ස්කිල් එක තිබුණොත් ඔයාලට ඔයාගේ බ්ලොග් එක ස්ටාර්ට් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ක්‍රිප්ටෝකරන්සි වල පාර්ට් එකක් NFT කළත් ඔයාලට සල්ලි හොයන්න පුළුවන්. මෙන්න මේ සබ්ජෙක්ට් ඔයා දන්නේ නැත්නම් මෙන්න මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ඩිස්කවුන්ට් ලින්ක් එකෙන් අද යන්න. අද තියෙන ඩිස්කවුන්ට් ප්‍රයිස් එක. ඔයාලා ඕනම කෙනෙකුට මෙන්න මේ ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට මේ ඕනම මාස්ටර් කෝස් එකකට ජොයින් වෙන්න පුළුවන්. ජොයින් වෙද්දී ඔයාලට හම්බ වෙනවා ලයිෆ් ටයිම් WhatsApp support එක. ඒ වගේම තමයි 100% ගැරන්ටියක් හම්බ වෙනවා. 100%ක් මම ගැරන්ට් කරනවා. මේ මාස්ටර් කෝස් එකක් ලර්න් කරලා මේ ෆීල්ඩ් එකට ආවොතින් ඔයා එන ෆීල්ඩ් එක තුලේ අනිවාර්යෙන් මම සල්ලි හොන තැනට කියනවා. මොකද රීසන් එක තමයි 100%ක් සබ්ජෙක්ට් එක දැනගෙන තමයි මම කතා කරන්නේ. ඒ වගේම තමයි පර්සනල් ට්‍රේනින් එකක් ඕනේ නම් පර්සනල් ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එක through පර්සනල් ට්‍රේනින් එකක් ගන්න පුළුවන්. ඒ වගේම ලස්සන ක්ලබ් එකක්. මේ ක්ලබ් එකේ අදත් ලොකු දෙයක් වෙනවා. ගිහිල්ලා බලන්න මේ හැම ලින්ක් එකම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඔයාට ඕන තැනින් ස්ටාර්ට් කරන්න. එතකොට මගේ අද පළවෙනි රෙකමෙන්ඩේෂන් එක මොකද්ද? අනිවාර්යෙන් ස්ටාර්ට් කරන්න ඕන ඔයාගේ බ්ලොග් එක. බ්ලොග් එක දැන් ස්ටාර්ට් කරන්න යන ප්‍රොසෙස් එකේ කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාට AI යූස් කරලා ඔයාගේ බ්ලොග් එක ස්ටාර්ට් කරන්න පුළුවන්. AI යූස් කරලා බ්ලොග් එක ස්ටාර්ට් කරද්දී අනිවාර්යෙන් ඔයාට ඔයාගේ Pinterest account එක තියෙනවා නම් ඔයාගේ බ්ලොග් එක ගොඩ දාගන්න පුළුවන්. මම හිතනවා ඔයාගේ බ්ලොග් එක ස්ටාර්ට් කරයි. නැවතත් මම එනවා Pinterest එකට. Pinterest එකට ඇවිල්ලා මම මෙන්න මේ ප්‍රොෆයිල් එකට එනවා. ඇයි එන්නේ? නිකන් ඉන්න බැරුවට නෙමෙයි. ප්‍රොෆයිල් එකේ 1.2 million monthly views. මේ ප්‍රොෆයිල් එකට ඔයත් ඇවිල්ලා බලන්න අනිවාර්යෙන්. ඇයි එන්න කියන්නේ? මේ ප්‍රොෆයිල් එක බලලා බයෝ එකේ තියෙනවා ලින්ක් එකක්. බයෝ එකේ ලින්ක් එක උඩ ක්ලික් කරාට පස්සේ මෙතනට රීඩිරෙක්ට් වෙනවා. මෙතනට රීඩිරෙක්ට් වුණාට පස්සේ පළවෙනි ලින්ක් එක උඩ ක්ලික් කරාට පස්සේ මෙතනට රීඩිරෙක්ට් වෙනවා. මෙතනට රීඩිරෙක්ට් වෙනවා. මෙයා මෙතනදී ලස්සන වැඩක් කරනවා. මොකද්ද ලස්සන වැඩේ? ඔයා ඇවිල්ලා බලන්න. මම ඔයාට කියලා තියෙනව නේද ඩිජිටල් ප්‍රොඩක්ට්. රයිට්. ඩිජිටල් ප්‍රොඩක්ට්. මෙයා ලක්සරි රීල් බන්ඩල් එක සේල් කරන්නේ. ඔය රීල් බන්ඩල් එක මම ඔයාට දීලා තියෙනවා. මේ තියෙන ඔය රීල් බන්ඩල් එක වගේම ලස්සන රීල් බන්ඩල් එකක්. මේකේ තියෙනවා ලක්සරි එහෙම නැත්නම් ලක්සරි වීඩියෝස් මෙතන තියෙනවා 10000ක් රයිට් මේ ප්‍රොෆයිල් එක ඇවිල්ලා බැලුවොතින් ඒ වගේ වීඩියෝ සෙට් එකක් තමයි මෙතන තියෙන්නේ. ඒ වගේ වීඩියෝ සෙට් එකක් තියෙනවා. ඒ වගේම මෙයා මේ වෙද්දි මේ වීඩියෝ සෙට් එක සේල් කරනවා. මෙයා මේ වීඩියෝ සෙට් එක සේල් කරන්න කීයටද කියන දේ ඔයාලට බලා ගන්න පුළුවන්. චුට්ටක් යටට ගියාට පස්සේ ඩවුන්ලෝඩ් now කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරලා බලන්න පුළුවන්. ඒක උඩ ක්ලික් කරාට පස්සේ මම මෙයාගේ මේක ගන්න නම් ඔයාලට පේනවා ඉතින් ලක්සරි ලයිෆ් ටයිම් රීල් බන්ඩල් එක. රීල් කීයද තියෙන්නේ? රීල් 500යි තියෙන්නේ. රීල් 500ක් ගන්න මන් ඩොලර් 19ක් ගෙවන්න ඕන. රයිට්? මොටිවේෂන් රීල් 500යි. ඒ වගේම තමයි මේ වගේ රීල් ගිහිල්ලා බලන්න කොච්චරක් ගෙවන්න ඕනද? රීල් 500 ඒවා ගන්න මම කොච්චරක් ගෙවන්න ඕනද? රයිට්? ඔයාට මම හැමදේම දීලා තියෙනව නේද? රයිට්? හැමදේම දීලා තියෙනවා. රීල් බන්ඩල් ලොකු ප්‍රමාණයක් දීලා තියෙනවා. ගිහිල්ලා බලන්න. ගිහිල්ලා බලන්න මම මේ රීල් බන්ඩල් ඔයාට නිකන් ඉන්න නෙමෙයි දුන්නේ. රයිට්? ඔයාට මේ වැඩේට එන්න පුළුවන්. ඇවිල්ලා බලන්න. ඔයාගේ Pinterest account එක. Pinterest account එක තිබුණා නම් Beacon page වෙන්න පුළුවන්, Gumroad වෙන්න පුළුවන්. මේ වගේ place එකක් through ඔයාට බැරිද මේ වැඩේ කරන්න? ඔයාලා ඕනම කෙනෙකුට පුළුවන්. මෙයාලා මේ වෙද්දින් රීල් බන්ඩල් එහෙම නැත්නම් රීල් 500ක් ඩොලර් 19ට සේල් කරද්දී මම ඔයාට රීල් 10 බන්ඩල් කොච්චර ලොකු ප්‍රමාණයක් දීලා තියෙනවද? එහෙම නැත්නම් මෙච්චර ලොකු රීල් බන්ඩල් තියෙද්දී ඔයාට මේ මැච් එක ගන්න බැයිද? මැච් එක ගන්න පුළුවන් ඕමනාව තියෙනවා. එතකොට දෙවෙනි රෙකමෙන්ඩේෂන් එක මොකද්ද දන්නවද? ඩිජිටල් ප්‍රොඩක්ට් මේ තියෙන්නේ. මේ ඩිජිටල් ප්‍රොඩක්ට් රීසේල් බිස්නස් එක ඔයාට ගේන්න පුළුවන් ඔයාගේ Pinterest account එකට. මෙයා ඒ දේ කරලා තියෙනවා. ඔයාට ඕනේ නම් මේ දේ කරන්න. ඔයාලා ඕනම කෙනෙකුට Pinterest account එකක් totally free start කරන්න පුළුවන්. එහෙම නැත්නම් create කරන්න පුළුවන්. Pinterest account එක create කරගන්න පුළුවන් නම් digital asset මම මෙතන දීලා තියෙනවා නම් මේ digital asset reselling business එකට ඔයාට යන්න බැයිද? යන්න පුළුවන් ඕනේ නම් මෙන්න second opportunity ඔයා digital asset reselling business එකට යනවා. reselling business එකට යන්න ඕන දෙවෙනි opportunity වෙද්දි ඒකට ඕන digital asset මම ඔයාට දීලා තිනවා. මේ digital asset අරගෙන ඔයාට පුළුවන් resell කරන්න. ඒ වගේම තමයි අද පළවෙනි දවසේ මම කිව්වා KDP එකේ දවස් 100ක ලස්සන process එකක් යනවා. අද පළවෙනි දවසේ මොනවාද කරලා තියෙන්නේ කියන දේ දැන් චුට්ටක් අනිවාර්යෙන් ක්ලබ් එකට ගිහිල්ලා බලන්න. පළවෙනි දවස් අද රයිට් මම දවස් 100ක් එක විදිහටම මේ දේ කරනවා. ඒ 100 ඇතුලේ එන ඕනම කෙනෙක් 100ට 100ක් සක්සස් වෙයි.
ඒදී මම ක්ලබ් එක කතා කරලා තියෙනවා මොකද්ද කියන දේ ක්ලබ් එකෙන් ගිහිල්ලා බලන්න. අද මගේ පළවෙනි රෙකමෙන්ඩේෂන් එක බ්ලොග් එක ස්ටාර්ට් කරලා නැත්නම් බ්ලොග් එක ස්ටාර්ට් කරන්න. දෙවෙනි රෙකමෙන්ඩේෂන් එක ඩිජිටල් ප්‍රොඩක්ට් සෙලින් බිස්නස් එකට ඇවිල්ලා නැත්නම් ඩිජිටල් ප්‍රොඩක්ට් සෙට් එක මෙතන තියෙනවා. මේ සෙට් එක අරගෙන ඔයා එන්න මේ ඩිජිටල් සෙලින් බිස්නස් එකට. ප්‍රශ්න තියෙනවා නම් ඕනම කෙනෙකුට මගෙන් අහන්න පුළුවන්. දන්නේ නැති මොනවාම හරි දෙයක් තියෙනවා නම් 100% ගැරන්ටි එකකුත් එකන් ඔයාලා ඕනම කෙනෙකුට අද ඩිස්කවුන්ට් ප්‍රයිස් එකටම ජොයින් වෙලා ස්ටාර්ට් කරන්න පුළුවන්. වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මෙන්න මේ මාස්ටර් කෝසස් වලට වගේම ක්ලබ් එකට ඇක්සස් කරන ලින්ක් එක. ගිහිල්ලා බලන්න දන්නේ නැති දේවල් තියෙනවා නම් ජොයින් කරලා අද පුළුවන් ස්ටාර්ට් කරන්න. මම කියන්නේ ඔය වැඩ කරන ඕනම කෙනෙකුට 100%ක් සපෝට් කරන්න මම ඉන්නවා. ඒ වගේම තමයි වීඩියෝ කරා පොඩි හරි දෙයක් ගත්තා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්ක සෙට් වෙලා ඉන්න. මම මේ කතා කරන්නේ real online business. සනසන online business නෙමෙයි real online business. ඕනේ success වෙන්න නම් මෙතනින් ඔයාලට ලොකු දෙයක් ගන්න පුළුවන් වෙවි. ඒ දෙත් එකන් අදට ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක් ක්ලබ් එකේදී හම්බ වෙමු.